Hello everyone, welcome to my channel. අද දවසේ පාඩමින් මම වාට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ දේවල් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. එයාට මිනිස්සු 10 දෙනෙකුගේ හයිය තියෙනවා. ඇය ගැහණියක් වුණාට පිරිමියෙකුගේ හයිය තියෙනවා. අපිට අපේම කියලා ශක්තියින් සහ දුර්වලතා තියෙනවා. මේ සියල්ල හොඳින් දැනගන්න පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන්න. අපි මුලින්ම බලමු හයිය කියන්නේ ඉංග්‍රීසියෙන් පාවිච්චි කරන්නේ මොන වචනේද කියලා. විශේෂයෙන්ම හයිය කියලා අදහස් කරන්නේ කෙනෙකුගේ ශක්තිය, බලය, කාය ශක්තිය, ඔද වැනි වචන වලින් අදහස් කරන ශක්තිය ගැනයි. strength කියලා අපි ඉංග්‍රීසියෙන් ගන්නවා. මේ අදහස ගෙන දීම සඳහා capability, ability, power වැනි වචනත් පාවිච්චි කරනවා. කෙසේ වෙතත් අපි මෙතෙන් සිට ඉදිරියට පාඩම පුරාවටම strength කියන වචනයයි පාවිච්චි කරන්නේ. He had the strength of 10 men. He had ඔහුට තිබුණා the strength ශක්තිය බලය of 10 men මිනිස්සු 10 දෙනෙකුගේ බලය ඔහුට තිබුණා. He had the strength of 10 men. That means he had the power of 10 men. Although she is a woman. ඇය කාන්තාවක් වුණාට she has the strength. ඇයට ශක්තිය තියෙනවා of 2 men. මිනිසුන් දෙදෙනෙකුගේ. ඇය කාන්තාවක් වුණාට මිනිසුන් දෙදෙනෙකුගේ හයිය තියෙනවා. Although she is a woman, she has the strength of 2 men. Although he is still a child. ඔහු තාමත් ළමයෙක් වුණාට he has the strength of a strong man. ඔහුට ශක්තිය තියෙනවා of a strong man. ශක්තිමත් මිනිසෙකුගේ හයිය තියෙනවා. ඔහු ළමයෙක් වුණාට හයිය හත්තිය තියෙන මිනිහෙකුගේ ශක්තිය ඔහුටත් තියෙනවා කියන එකයි මේ කියන්නේ. Although he is still a child, he has the strength of a strong man. Although I'm an old person now. එසේ වුවද I'm an old person now. Then මම වයසක මිනිසෙක් වුණාට I still have මට තාම තියෙනවා the strength of a young man. I still have මට තාම තියෙනවා the strength ශක්තිය of a young man. තරුණයෙකුගේ හයිය මට තාම තියෙනවා. මම වයසක මිනිසෙක් වුණාට දැන් මට තරුණයෙකුගේ හයිය තාම තියෙනවා. Although I'm an old person now, I still have the strength of a young man. මට තියෙනවා මිනිස්සු 10 දෙනෙකුගේ හයිය. I have the strength of 10 men. දැන් අපි බලමු strength කියන වචනේ විරුද්ධ පදය. opposite word එක මොකක්ද කියලා. weakness. strength කියන්නේ කෙනෙකුගේ ශක්තිය. එතකොට weakness කියන්නේ දුර්වලතාවය. strengths ශක්තියින්, weaknesses දුර්වලතා. ඒ phrase එක එකතු කරලා වාක්‍යයක් නිර්මාණය කරලා බලමු. strengths and weaknesses. ශක්තියින් සහ දුර්වලතා. අපි හැමෝටම තියෙනවා අපේම කියලා ශක්තියින් සහ දුර්වලතා. අපිට තියෙනවා අපේම කියලා ශක්තියින් සහ දුර්වලතා. We have our own අපේම. strengths ශක්තියින් and weaknesses දුර්වලතා. We have our own strengths and weaknesses. අපිට තියෙනවා අපේම කියලා ශක්තියින් ඒ වගේම දුර්වලතා. our own අපේම. එහෙනම් මගේම කියලා කියන්නේ කොහොමද? my own. ඔබේම your own. ඔහුගේම his own. ඇගේම her own. උගේම its own. ඇත්තටම මේවා මීට කලින් මගේ channel එකේදී මම සාකච්ඡා කරලා තියෙන දේවල්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකේ තියෙන අනෙක් වීඩියෝ ටික නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව thumbnail එකෙන් පෙන්නනවට වඩා වැඩි යමක් වීඩියෝව ඇතුලේ ඔයාට ඉගෙන ගන්න තියෙනවා. අපි දැනගන්න ඕනේ අපේම ශක්තියින් සහ දුර්වලතා. We should know our own strengths
and weaknesses. We should know our own strengths and weaknesses. හැමෝටම තියෙනවා ශක්තියින් සහ දුර්වලතා. Everyone has strengths and weaknesses. Everyone has strengths and weaknesses. මෙන්න මේ විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා දිගටම මගේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයා තාමත් මේ වීඩියෝ නරඹන්නේ channel එක subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඔයා මගේ ඉංග්‍රීසි පන්ති වලට සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙන සිද්ධ කෙනෙක් නම් මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට වැඩිහිටියන්ට විවිධ වෘත්තිකයන්ට ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න.